Hi guys, ada අපි ඇවිල්ලා තියෙන්නේ කඩනායක ගුවන්තොටුපළට. අයියලාගේ නංගි යනවා අද දුබයි. ඉතින් එයාව ඇරලා ගන්න අපි ආවා. එයාපෝට් එකට අපි උදේ ගෙදරින් ආයේ මම හිතන්නේ 6 කාලෙට විතර. කොහොමද මෙතෙන් එනකොට 7:30 විතර වුණා. චෙකින් දාලා තිබ්බේ අපි එනකොටම 10:45ට ෆ්ලයිට් එක තියෙන්නේ. ඉතින් චෙකින් දාලා තිබ්බ නිසා යාට ටට ගාලා වැටි කරගන්න පුළුවන් වුණා. අද එච්චර සෙනගත් නැහැ එයාපෝට් එකේ. ඒක නිසා දැන් එයා යන්නයි හදන්නේ. ඉතින් අපි බලමු මෙතන අපිට ගොඩක් වෙලා ඉන්නේ නැහැ. එයා ඇතුළට ගියාට පස්සේ අපි යනවා. ඉතින් අපි බලමු මෙතන මොකද වෙන්නේ කියලා. කීයද එක? අර ඉන්නේ අර. ලැබලා. මානකගෙන රට යනවා. Ya, gila coklat ya, Wan. ඔයා නම් මොකටද චොකලට්? ඔයා දෙවනා ෆස්ට්. ඔයාට ඔක තල්ලු කරගන්න එන්නද? අප්ප ගන්න නැතුව යන්න. I'm alone, I'm a broken home. I gave you all the bricks that I own and know. I'm letting බික හන්දිය ගැන අහලා තිබුණාට දැකලා තිබුණේ නෑ. අද දැන් අපි එයාපෝට් ගිහිල්ලා එන පාරේ තමයි තිබ්බේ. Google Map එකට දාගෙනම ආවා මේ බික ජංක්ෂන් කියන මොකද්ද කියලා බලන්න. මෙතන මේ විදිහට තමයි තියෙන්නේ. දැන් වෙලාව 10ට විතර ඇතිනේ. ඉතින් මේක වහලා අපි බැලුවේ 5න් පස්සේ තමයි ඕපන් කරන් තියෙන්නේ. මම හරි ආසාවෙන් ඉන්නේ මෙතන එන මේ අෂෙන්ගේ බිරියානි එකක් ගන්න. අපි දවසක අනිවාර්යෙන් එමු හරියද? ප්‍රොමිස් මං ආලව එක්කන් එනවා අනිවාර්යෙන් බිකේ බිරියානි එකක් ගන්න. අද YouTube එක මොනා කරයිද? දැන් වෙලාව හරියටම දවල් 12 පස්සේ විනාඩි 30ක් විතර. ඔව් 12 මාඩි විතර ඇති. අපි දැන් ගෙදර ඇවිල්ලා යුවා වල ටක් ගාලා කෑවා. කාලා අද ඩොබි නාවන දවස. මං ඉතින් මේ හඩ වගේ ඇඳගෙන ඉන්නේ ඩොබිව නාවන්න. සාමාන්‍ය යාව නාවන දවසට මේ මෙහෙම තමයි තියඳ ගන්න වෙන්නේ මේ. අයියාගේ ලොකු ටී-ෂර්ට් එකක් ඇඳ ගන්න ඕනේ. කලිසමක් එක නැත්තම් නාවන්න බෑ. යා මේ හරි නාන්න හරිය ආසයි. මේ නාවන්න එක යන්න විතරයි මේ බල එතන පස්සේ නාවන්න පුළුවන්. දැන් ඉතින් එයා වෙඩියට අරගෙන ඉන්නේ නාවන්න. පියන් ඩොබිව නාවන්න. Let's go. I'm alone, I'm a broken home. I gave you all the bricks that I own and know. I'm letting go, I'm breaking these walls down, breaking these walls down. If you ඉඳගන්න. මොකද කරන්නේ ඉඳගන්න. ඉඳගන්න. Sit. Sit, ah. I'm good boy. You want me? Man, come. Dobby. Dobby. Come in. I'm alone, I'm a broken home. I gave you all the bricks that I own and know. I'm letting go, I'm breaking these walls down, breaking these walls down. If you want adventure, then fly to home. But if you wanna travel, then go alone. Yeah, what's the point in us if I never know? Yeah, if you're gonna leave, I'ma let you. මම බල්ලා වුණු මොහොතක්. නේ ඩොබි. මම බල්ලා වුණානේ. ඔයා මනුස්සය වෙලා මම බල්ලා වෙලා. නේද? සුන්න. කේවනේ. ඕඩිය. Gasa. Ya, tanggal. Ay, adin deh. Nah, sit. Good boy. දැන් තමයි යුද්ධේ. දැන් තමයි යුද්ධේ. ඔය බය අපෝ. ගහනවා දැන් මම යට. අසිට කො. මොඩියා. මගේ මොඩියා. ඉඳ ගන්නවා මෙතනින්. දෙගනවා. මේ පරාවෙන් තමයි ඩොබිමයි දෙන්නම් පීඩන. මම පීඩනවා
normally කොහොමද Dobby නාවපුවම Dobby කියන්නේ තේරෙනවම තමයි. Dobbyට හැමදාම ගේන පණා ටික ඔක්කොම කනවා. එයා මේ ආසම නැති වෙලේ තමයි ඇඟ පිහන එකයි කොණ්ඩේ පීරන එකයි. ඒක නිසා එයාට ගේන පණා එයා කනවා. දැන් ඒක නිසා පණා ගෙනහලා එපා වෙලා අපිට දැන් මගේ පණාවෙන් තමයි Dobby පීරන්නේ. නේ Dobby. අපිට එන්න මේක පණාවෙන් පීරනවා කියලා. ඩොබීව නාවල ඉවර වෙලා එහෙමම මමත් ගියා නාගන්න. මොකද ඒ තරම් මට මේ මහන්සි ආව නාවල ඉවරනාට පස්සේ ඊට පස්සේ ඇවිල්ලා දවල්ට බත් කන්න එහෙම ලොකු බඩගින්නක් තිබ්බේ නෑ. අපිට මේ වහින්න වගේ තිබ්බා. ඉතින් ඒක නිසා ඩොබීව ටක් ගාලා කූඩේට දාලා දීලා මම හදාගත්තා පොඩි බඩුවක්. ඔයාලා දන්නා ඒක මොකක්ද කියලා. මොකද මම කලින් පේජ් එකේ දාලා තිබ්බා ඒකේ වීඩියෝ එකක්. සරයිද? Ikan bel. Baru tahu ya. Bye bye. I'm alone, I'm a broken